ජාන විද්‍යාවේ, මනෝ විද්‍යාවේ මේ ලෝකේ සොයාගෙන තියෙන සියලුම දේවල් ටික එකතු කරලා ගත්තොත්, සියලුම කරුණු දත්ත එකතු කරලා එක මිටට ගත්තොත්, පාසල් දරුවන් හැමදේම උදේ කියන්න ඕන කරන වචන පේළියක් අපිට හදාගන්න පුළුවන්. ඔබ කටින් කියන දේ ඔයාගේ කනෙන් ඇහිලා ඔයාගේ ජාන, ඔයාගේ ශෛල ප්‍රෝග්‍රෑම් වෙලා සම්පූර්ණයෙන්ම ඔයාට අවශ්‍ය කරන ඉලක්කයට යන්න පුළුවන් වෙනවා. පාසල් දරුවෙක් හැමදෑම උදේ, හැමදෑම හවස එක වතාවක්වත් කියන්න පුළුවන් නම් මෙන්න මේ වචන ටික, මම ඉගෙන ගන්නා සෑම විෂයකින්ම ඉහළින්ම සමත් වන බව මම විශ්වාස කරමි. එයාගේ ජීවිතය සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. පැහැදිලිවම ආදරයෙන් අධ්‍යාපන ක්ෂේත්‍රයේ සියලුම දෙනාට බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා. මේ ගැන ඔබත් සොයා බලන්න. මම නම් වසර ගණනාවක් සොයලා බලලා පර්යේෂණ කරලා අහවරයි. පැහැදිලිවම දරුවා හැමදෑම උදේ පන්ති කාමරේ ආයුබෝවන් කිව්වට පස්සේ, ගුඩ් මෝර්නිං කිව්වට පස්සේ කියන්න ඕන කරන ප්‍රධානම වචන පේළිය මේ. මෙන්න මේ වචන ටික හැමදෑම උදේ හවස දරුවා කියනවා නම් දරුවාගේ ජීවිතයේ අධ්‍යාපන මට්ටම පැහැදිලිවම ඉහළට යනවමයි. ඒක ඔබත් අත්විඳින්න භාවිතා කරලා. විෂයකින්ම.